හරි කට්ටිය. ගැඹුරු නෑ නේ. ගැඹුරු නෑ. ඒ හරි ගැඹුරු. දුවන හැටි තාත්තා. තාත්තා බයි කන්නේ නෑ, තාත්තා බයි කන්නේ නෑ, තාත්තා වෙනවලු. ඕකද එයාටෙල් එක? නෑ එයාටෙල් එක නෙමෙයි, ඒක මේ ඩයලොග් එක. අම්බලන්ගොත ඩයලොග් එක. නෑ මෙහා පැත්තේ මේක මේ කොපි අරක මේ අම්බලන්ගොත ඩයලොග් එක. ඉතින් අම්බලන්ගොත ඔය ඒක. එහෙනම් අනිත් එක කොහෙද තියෙන්නේ? එහෙට යන ටිකකට. මං හිතුවේ මට ඉතින් පම්පු කරන්න. නැත? ඉන්දික මේකේ මොකද්ද? ඒ සුද්දා කිව්වා තමයි. ඔය දැන් අපි හිටපු තැන එකද? නෑ ඒක නෙමෙයි, එයාගේම තව එකක් ඉතින් අපි හිටපු. එයාගේ නෙමෙයිද මේක? එයා එකතු වගේම දැන් අරගෙන අනිත් එයා ගෙදරට යන පාර තියෙන ඔක්කොම ගෙවල් වලට තාප්ප ගහලා තියෙනවා. අර අපි පරිසර කේන්ද්‍රයෙන් ගිහලා මත සීලා උඩින් තැනක් හම්බුණා. ඉසුරු. දැන් මේක පේන්නේ මොනවද? පීනනවා. මේ හරි ගැඹුරු නෑ. නෑ මාව වැටුන්නේ නෑ නේ එකපාර. කැමරමන්ට මාර වැඩ. ඔව් නේ. ඉල්ලෙන්නේ නෑ නේ. හරි වැඩේ නෑ මාව වැටෙන්නේ නෑ. කො අපි අද යන්නේ. මේකේ බලු අය වැටෙන්නේ හ්ම්. පටන් ගන්න මේක ඉස්සෙල්ලා අතරින් හොඳ. ඒක තමයි කරන්නේ. හොඳට ගන්න පවුනේ අප්පා. ඒ ලංකාවේ තාත්තා පොඩ්ඩක් කට්ටි පොඩ්ඩක් අං කරලා. පේන්නේ නෑ දුර බිලි වෙනවද දන්නෙත් නෑ. නෑ අවුව නෑනේ. අර කුරුල්ලන්ව වෙන ලංකාවේ. පේනවද මටත් මෙතන පේනවා ඒක. අයියෝ එකම තැනම. එකම තැනලු. ඌ කියනවා ඉන්නේ නේ. මොකද්ද කරන්නේ? ඒක නෑ වැඩේ කියන්නේ. ඉල්ල අල්ලගෙන ඉන්න. පොඩ්ඩක් ස්වභාවික විදියට ගන්න අපේ පටල බැලන්ස් කරලා. මිනිස්සුන්ව නෙමෙයි පරිසරය නෙමෙයි. මේවා ටිකක් ගන්නවා ඇතුලේ මේ ටිකක් ගන්නවා. දෙන්නේ මේ අපි ගිය දැන් ඇමරිකාවේ අප්‍රිකාවේ හරියට. ඇෆ්‍රිකාවේ මැද. අන්න අප්‍රිකාවේ මැද ඉතියෝපියාවට දැන් ඇවිල්ලා. ඔන්න බලා ගන්න. ඉතින් මේ තොපු පොළල් අස්සේ බලන්න දෙයක් නෑ. මේ හොටෙල් එකෙන් තමයි අපි දවල් ලන්ච් එක ගත්තේ. අන්න ඒක. මම මේ කට්ටිය මම ඔබ කැලේ වගේ මවුසන් මවුසන් කැලේ පොඩක් ඒකත් ගන්නද? ඉතින් ඒවා. ආ චූටි අප්පා බලන්න. අයියෝ නෑ මම ඉතින් මම මම හරි හොඳට ගන්න තිබ්බේ අපරාධ. මමත් වෙන තාත්ති. තව කිව්වේ නැත්නම් මම තව අරනවා. මං මල්ලා චූටි අප්පා තොද්ද කරගෙන අද. මැදට යන්කෝ මැදට. පිළිවන්නේ ඈ? පිළිවන්නේ මං ඔය අත්ත බලන්න. මේ කල්පනා කළේ මෙච්චර මරු ගෙවල් ටික මේ සුද්ද මෙච්චර වැඩි වෙයි කියලා. මේ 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 ඔක්කොම කලපු තියෙන මේ කැලේ. ඔක්කොම කපලා ඇති. කොච්චර ලෙඩ ආවද ඔක්කොම ඉතින් ඉවරයි. කලපු. ලෙඩ කියන්නේ ආ ඒ පරිසර අධිකාරියෝ කලපු කලපු ආ මේවත් කපලා නේ තියෙන්නේ. මේ වගේ කැලේ ඔක්කොම තිබ්බේ දැන්. කඩොල් සේරම විනාශ කරා. කඩොල් දැන් ආරක්ෂා කරන්නේ. දැන් එතකොට ඒ කපපු අය වෙනුවට එයා අලුතෙන් හිටවනවද? නෑ නෑ ඔක්කොම කලා. එහෙනම් ඔය වීඩියෝ කරලා දැම්ම නම් ස්වර්ණවාහිනී. දැන් ඉතින් හදලා ඉවරයි. ලයිව් දැන් එහා පැත්තේ තියෙන අක්ෂරයක් විතර. ඒ අර බබරෙක් නෑ. බබරෙක් ඉන්න හරි. නෑ. පිටිෆෝම් කෑල්ල. අම්මා ඌ කබරෙක් තමයි. පිටිෆෝම් කබරෙක්. මේ මේ මාළු කනවා. ලොකු අම්මව බලෙන් හරි දාන් එන්න. මේ මැදට යන ගම්ම චුට්ටෝ බෑ කර කර. ඕනේ. නෑ එච්චර. කුරුල්ලුන්ව පේන්නේ. පේනවා ගන්න. යාර දැම්ම නම් හරි කලු. ගෙදර ගියාම පේන විදිය වෙන්න. මම සූම් කරලා. ඉන්නේ දැනගන්න විතරයි. ඒ සූම් කරන්න එපා. සූම් කරලා තියෙන්නේ. සූම් කරන්න එපා. සූම් කළාද? අපරාධනේ. ඒ සූම් කරලා ගන්න පුළුවන් ඒක අපරාධනේ ගන්න නැති. නැත්තනම් මැස්සෙක් පාට නේ. ඈ? ඊයේ මැස්ස තුන හය අටක් විතර. ඒකටත් වැටෙනවා මේ වතුර. ඒ පස්සේ ගිහින් මේ ඒ මේ. එක විදියකට. සූම්ද මේ තියෙන්නේ? ආ සූම්ද? ඉන්න බලන්න ගිහිල්ලා වැටෙනවා. ඔව් මේක ඇටි මාළු නේ. ඉන්නවා. ඒක කොපු වෙන අර වෙනවා මුන් කළු පොඩි කෑල්ල තියෙන්නේ. එන්නේ බත් කාලා ඒ නැගිටින්. නැත්තම් මේ පැත්ත හැරෙනකොට. පාම්පිටිය වතුර හරන් කරලා නවත්තන්න දැන්..